කොච්චර බණ ඇහුවද එක බණ පදයක් මතක නෑ. නමුත් අල්ලපු ගෙදර අය හිත රිදෙන්න වචනයක් කියන්නකෝ, මැරෙනකල් මතකයි ඕකි මට මෙහෙම කිව්වා කියලා. ඇයි ඒ? හිත ඇතුලේ කුණු තියෙන්නේ. කුණු බක්කියට කුණුම දානවා. මේ ධර්මය වනාහි සිංහ තෙලයි. ඒ සිංහ තෙල දාන්න රම් බඳුනක් ඕන. හිත හයිය තියෙන්න ඕන. මේ සාරිපුත්ත මොග්ගල්ලාන මහා කස්සප ආනන්ද නන්ද රාහුල ආදී මුනිවරු ස්පර්ශ කරපු මේ ධර්මය හිතේ තියාගෙන ඉන්න පුරුදු කරන්න හිත ගොඩක් හයිය තියෙන්න ඕන කුසල් බලෙන්. ඒක නෑ. සිංහ තෙල් දාන්න බෑ මේකේ. කුණු නම් ඕන තරම් දාන්න පුළුවන්. අහවලා මට මෙහෙම කිව්වලු. ඔන්න ඕකගේ මූණ අන්න ගස්සගෙන ගියා. අහවලා මට මෙහෙම කළා. උඹලා අපිට මෙහෙම කළානේ. අපිට කෙලෙහි ගුණ නෑනේ. බලන්නකො මූණු එල්ලගෙන ඉන්න සමහර අයගේ මූණු බෙරි වෙලා හිනාවක් අහලක නෑ. මොන කරුමයක් කළාද දන්නේ නෑ, මේ දත් ටික ඩිංගක් පේන්නේ නෑනේ. එච්චරම ශෝකෙන්, සන්තාපෙන්, කනගාටුවෙන්, අයුක්තියෙන්, අසාධාරණයෙන් බැට කකා බැට කකා හිත හිතා ඉන්නවා. හිත හයිය නෑ. හිත හයිය නෑ. අපි කාගේද? බණ කියන මටත් ඔබටත් අපි කවුරුත් මේ නෑ වැටුණා මේකට. ප්‍රමාද වුණා. මගේ බුදුරජාණන් වහන්සේ අකම්පිත සිතින් බූසෙවණේ වැඩ සිටියා. අකම්පිතයි ඒ හිත. ඒ නිසා ඒ හිතක් කම්පා නොවෙන්න ඉතින් ඒ අකම්පිත සිතෙන් බෝසෙණේ වැඩ සිට මේ ජීවිතය අවබෝධ කරනකොට අනන්ත සම්බුදු ඥාන පහළ වුණා. නව අරහදි බුදු ගුණයෙන් සෝභමාන වුණා. අනන්ත විශ්වය නොව මේ ලෝක යම්තාක් දැක්ක යුතු දේවල් තියෙනවද සියල්ලම දැක්කා. යම්තාක් අවබෝධ කළ යුතු දේවල් තියෙනවද ඒ තාක් අවබෝධ කළා. බුදුරජාණන් වහන්සේට මේ ලෝකෙ වැසුණ දෙයක් නෑ. ආවරණය වුණ දෙයක් නෑ. ඒ අසිරිමත් සම්බුද්ධත්වයේ උතුම් ජයසිරි මහා බෝසෙණේ තමයි ලැබුවේ. මේ බෝසමිඳුට කරන උපහාරය දෙව්ලොව කරන්න බෑ. බ්‍රහ්ම ලෝකේ කරන්න බෑ. නාග ලෝකේ කරන්න බෑ. මනුස්ස ලෝකේකම විතරයි. බෝධීන් වහන්සේ කියලා කියන්නේ ඒ උත්තම පූජාවක් මේ බෝධි පූජාව කියන්නේ. ඉතින් පින්වතුනි, ඒ නිසා බෝධි මණ්ඩප පුදපු පිනෙන්, බෝසමිඳුගේ මළුවට සුදු වැලි අතුරවපු පිනෙන්, බෝධීන් වහන්සේට තේවා කරපු පිනෙන්, මලක් පුදපු පිනෙන්, පහන් පුදපු පිනෙන් නිර්වාණය සාක්ෂාත් කරපු අය කොතරම් සිටියද? බෝසමිඳුගෙන් වැටෙන කොළය ඉදී බිමට වැටෙන පත්තරේ පහන් සිතින් ඉවත් කරපු කෙනාටත් අමා නිවන් සුව සැලසෙන තරම් බෝධීන් වහන්සේ අනුභවයි. බෝධීන් වහන්සේ අනුභවයි. හැමදාම මිනිස්සෙක්ගේ ජීවිතේ, ඒ කියන්නේ ජීවිතේ පුරාවටම වෙන් නොවී තිබිය යුතු වන්දනාවක් තමයි බෝධි වන්දනාව. බෝධීන් වහන්සේගේ සෙවණේ බෝධීන් වහන්සේට ප්‍රශංසා කරන්න ඕන බුදුරජාණන් වහන්සේගේ ගුණ කිය කියා. තමන්ට එතකොටයි තමන්ට ශක්තිය එන්නේ, ආශිර්වාද එන්නේ. ඉතින් පින්වතුනි, අච්චර ඒ අපේ බෝධිසත්වයන් වහන්සේ, අපේ බුදුරජාණන් වහන්සේ එච්චර හෙළවෙන්නේ නැති ශක්තිමත් හිතක් හදාගන්න ගොඩාක් දේවල් දන් දුන්නා. දීලා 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 තමයි හිත හයිය කරගත්තේ. ඒකට කියනවා දාන පාරමිතාව. ලොකු ගල් කුලක් දෙස බලන්න. ලොකු ගල් කුලක් තියෙනවා. කෙනෙකුට ඕන එකෙන් බුදුරුවක් මවන්න. අර ලොකු ගල් පර්වතයෙන් බුදු රූපයක් හදන්න ඕන. ඒ බුදු රූපේ හදන්නට නම් අර ගල් පර්වතයෙන් කොච්චර ගල් කඩ කඩ අයින් කරන්න ඕනේද? ඒ නිසා නිවන් දකින කෙනා ඇතුලේ හදාගන්න නම් ගොඩාක් දේවල් අයින් කරන්න ඕන. ඒක අයින් කරන්නේ දානයෙන්. ගල් පිළිම තියෙන තැනට යන්න. අපි කියමු මෙහි කුරුණෑගල රම්බොඩ සිල් පිළිම වහන්සේ වැඩ ඉන්නවා. ගිහිල්ලා චුට්ටක් බලාගෙන ඉන්න. ගල් විහාරේ ගල් පිළිම දිහා ගිහිල්ලා ටිකක් බලන්න. මේ ගල තිබ්බේ මෙහෙම. ඒ ගලෙන් තමයි මැව්වේ. මේ ගල නිර්මාණය කළේ. මේ ගල නිර්මාණය කරන්න කොච්චර කඩ කඩ යැව්වද? නිසා ඇතුලේ නිවන් දකින කෙනා හදාගන්න නම් ගොඩාක් දේවල් අත්හරින්න වෙයි. ඒ නිසා ඇස් වලින් කඳුළු වෙනුවට ලේ වැටෙද්දී දරුවෝ අත්හැරියා. එහෙමයි බුද්ධ රූපය මැවුනේ. එහෙමයි දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් බැබලෙන ඒ අකම්පිත හිතකින් සෝභමාන මගේ බුදුරජාණන් වහන්සේ හැදුනේ එහෙම. දරුවෝ කියලාවත් කහටත් තිබ්බේ නෑ. බිරිඳ අත්හැරියා, ගෙවල් දොරවල් අත්හැරියා, කාමයේ ගොඩාක් අත්හැරියා. අර ගල ගොඩාක් කඩ කඩ අයින් කළා බුද්ධ රූපේ මවා ගන්න. මතක තියාගන්න, ගොඩක් දේවල් අත්හරින්න ඕන. ජීවිතේ වැඩිපුරම කරලා තියෙන අත්හැරීමද එකතු කර ගැනීමද? ඔයාලම බලන්න. ඇඟේ නූල් පොටක් නැතුව, කතා කරන්න වචනවත් දන්නේ නැතුව කෑස් ගාගෙන අඬාගෙන අම්මගේ බඩෙන් ලේ සැරව මුත්‍රා එක්ක ඉපදුන අපි දැනට ගෙදර ඇඳුම් කොච්චර තියෙනවද? මිනිසුන්ට බනින්න කොච්චර වචන ටිකක් හොයාගෙන තියෙනවද? අරක මේක කියලා එකතු කරගෙන මදි වෙලා ඉඩම වටේත් වත්ත වටේත් ඇවිදිනවා, කණුවත් මෙහෙට ආවත් දන්නේ නෑ කියලා. ඒක මදිවට යන යන තැන යාළුවෝ. අර යාළුවෝ මේ යාළුවෝ ඔයා මට කතා කළේ නෑ. ඇයි මගෙන් වැරද්දක් වුණාද? මොකද්ද උනේ? මේ එක එක බැඳීම්. නිවන් දකින්න යන තැනත් බැඳීම. අත්හරින්නේ එකතු කරගන්නවා. කළු ගලකින් බුදු පිළිමයක් නිර්මාණය කරන උපමාව හිතට ගන්න ගොඩක් දේවල් අත්හරින්න වෙනවා. ඊළඟට ඒ කළු ගලෙන් බුදු පිළිමේ නිර්මාණය කරනකොට මගේ අම්මෝ කොච්චරනම් මිටි පාරවල් ගහන්න ඇතිද? ගහන ගහන හැම මිටි පාරකටම ඔරොත්තු දුන්න නිසා බිඳිලා ගියේ නැති නිසා පළුදු නැති බුදු පිළිමයක් ගලෙන් නිර්මාණය වුණා. ඔය ගහන එක පිළිමයකදී හරි මේ නහය ගාවදින් හරි කැඩුනා නම්, මේ අතේ ඇඟිල්ලක් හරි කැඩුනා නම්, හැම කුළු ගෙඩි පහරකටම ඔරොත්තු දුන්න නිසා බුදුරුවක් මැවුණා. ඒ මැවුන බුදුරුවටද මිනිස්සු වැන්දේ ගල කඩපු කෙනාටද? බුදුරුවටයි. ගහපු අයට වැන්දේ නෑ. ඔරොත්තු දුන්න කෙනාට වැන්දා. ඒ නිසා අප මහ බෝධිසත්වයෝ තමන්ගේ තාත්තා අතපය කපද්දී ඒ කුළු ගෙඩි පහරටත් ඔරොත්තු දුන්නා. දන් දෙන්න යද්දී මහ පොළොව දෙබෑ වෙලා ගිනි අඟුරු මතුවෙද්දී ඒ ගිනි අඟුරු ගොඩේ දන් දීලා ඒ කුළු ගෙඩි පහරටත් ඔරොත්තු දුන්නා. ඉල්ලලා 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 දරු මල්ලොත් ඉල්ලලා හැම දෙයක්ම ඉල්ලගෙන එද්දී හැම දෙයක්ම දිදී ඒ කුළු ගෙඩි පහරට ඔරොත්තු දුන්නා. චිංචි මානිකාව බිරිඳ වෙලා ඉපදිලා ඈව රකින්න ගිහිල්ලා උරපත්ත පල්ලා ලේ දීලා එහෙව් කාන්තාව කෘතඥතාවයක් නැතුව ගලෙන් තමාව තල්ලු කරලා ඒවටත් ඔරොත්තු දුන්නා. සම්බුදු රජාණන් වහන්සේ කියලා කියන්නේ ඔරොත්තු දුන්න කෙනෙක් මිසක්කා කඩා වැටුණ කෙනෙක් නෙවෙයි. නිවන් දකින අය බිහි වෙන්නේ ඔරොත්තු දෙන අයගෙන්. Tamanට එන මේ වෙනකොට එන ප්‍රශ්නේ ඔයාලා හිතන්න මේ එන්නේ ඔල්ලු කට්ට කඩාගෙන යන්න බෝලයක් කියලා. ඕකට හොඳට බැට් කළොත්, ඕකට හොඳ පහරක් ගැහුවොත් බය වෙන්න දෙයක් නෑ. මං මෙහෙම බෝල් වලටත් ගහලා තියෙනවා කියලා හිතට හයි එනවා. ලොකුම ප්‍රශ්නයට මුහුණ දෙන්න පුරුදු වෙන්න දැන් තියෙන එකට. දැන් තියෙන ප්‍රශ්නේ තමයි ලොකුම ප්‍රශ්නේ. ඒකට බැට් කරන්න. ඒකට ඔරොත්තු දෙන්න. ඒකට ඔරොත්තු දුන්නොත් ඊළඟ එකට පුළුවන්මයි. ඉතින් ඒ නිසා එන ප්‍රශ්න වලට මුහුණ දීම තමයි ඔරොත්තු දෙන හිත. ප්‍රශ්න කියන ඒවා කාටත් එනවා. ප්‍රශ්න කියන ඒවා කාටත් එනවා. ප්‍රශ්න නැති ජීවිතයක් නෑ. පැවිදි වුණත් එනවා, ගිහි ජීවිතෙත් එනවා. එක එක රූප මවාගෙන ඉන්නේ මේ ප්‍රශ්න. ඔරොත්තු දෙනවා තරම් ආශිර්වාදයක් නෑ. ඒකයි අපි නිතර කියන්නේ, සියදිවි නසා ගන්න එපා. මැරිලා හරහා වැටෙනකල් ජීවත් වෙමු. මැරිලා හරහා වැටෙනකල්ම ඔරොත්තු දීගෙන ඉමු. ඔරොත්තු දුන්නානේ අත් දෙක කපද්දිමුත් අවුරුදු 7 දරුවා බලාගෙන හිටියා. කකුල් දෙක කපද්දිමුත් බලාගෙන හිටියා. බෙල්ල කපද්දිමුත් බලාගෙන හිටියා. කඩු අසි චක්‍රය කළා. ඒත් ඔරොත්තු දුන්නා. දාන, සීල, නෙක්ඛම්ම, පඤ්ඤා, විරිය. වීරිය කියන්නේත් ඒකනේ. එන එන ප්‍රශ්නයට මුහුණ දෙන එක. කඩා වැටෙන්නේ නැතුව. ඇත්තටම දස පාරමිතා තුලින්ම අප මුනිදුන් කළේ මේ ඔරොත්තු දෙන දරා ගන්න හිතක් හැදුවා. ශක්තිමත් හිතක්. ඒ ශක්තිමත් හිතෙන් තමයි අවිද්‍යාව පලා දැම්මේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ අවිද්‍යාව කියන එක පලන, අවිද්‍යාව පලනවා කියන එක සුළු දෙයක් කිව්වා. ඇයි එච්චර මේ කෙලෙස් නසනවා කියන එක සුළු දෙයක් කිව්වා බුදුරජාණන් වහන්සේ. නමුත් ඒක කරන්න බැරි ඇයි? ඒ කෙලෙසට ගහන්න හයිය හිතක් නෑ. හයිය හිතක් නෑ. බලන්නකෝ හිත හයිය කරපු විදිය දේමිය කුමාරයා ගින්දර දාද්දින් ඇඟේ පළු එද්දි අවුරුදු 16ක් අතපය හොලවන්නේ නැතුව කොහොම හයිය හිතක්ද? මේ සම්බුදු වෙනවා කියන එක හිතකින් හිතන්න පුළුවන් එකක්ද? පින්වතුනි, නිවන් දකිනවා කියන එකත් ලේසි නෑ. මේ බොළඳ හිත් එක්ක. අද කාලේ පුදුම බොළඳ හිත් තියෙන්නේ. අපිටම කනගාටුයි අපේ හිත මෙච්චර ඇයි හුරතල්? පොඩි දේෙන් සතුටු වෙනවා. පොඩි දේෙන් හිත කඩාගෙන වැටෙනවා. බලන්නකෝ කොච්චර අපි බොළඳයිද? අපි කොච්චර බොළඳයිද? මේ හිත හයිය කරන්න ඕන, ශක්තිමත් කරන්න ඕන. මේකයි කිව්වේ පුරුදු වෙමු. බණ අහනකොට එන සැනසෙල්ල ගෙදරට ගෙනියන්න පුරුදු වෙමු. ඒකට හිත හයිය තියෙන්න ඕන. ඒ ඊට පස්සේ ගෙදර ගිනි නිවා ගමු. ලෝකේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න කලින් ගෙදර ප්‍රශ්න ටිකට මුහුණ දෙන්න හයිය හිතක් හදා ගන්නකො. මහත්තයා බනිද්දි, නෝනා බනිද්දි, දරුවෝ වෙනස්කම් කරද්දි, වටපිටාවේ මොන වෙනස්කම් කරද්දි හයිය හිතක්. ගෙදර නිවන හදාගමු. සුදු ඇඳගෙන පෝයට පින්කම් වලට එකතු වෙලා ගෙදර මරා ගන්නවා. මුන්දල යන නිවන කොහෙද තියෙන්නේ? ගෙදර නිවා ගමු. ඒ නිසා අප බුදුරජාණන් වහන්සේ සියලු කෙලෙස් නිවුවේ ජයසිරි මහ බෝසෙවණේ. අවිද්‍යා අන්ධකාරය පලා දැම්මේ ජයසිරි මහ බෝසෙවණේ. මේ බෝසෙවණෙන් නැගිටලා තමයි ලෝකයට සැනසිල්ල බෙද බෙදා සිරිපා කමල් තබ තබා වැඩියේ ජයසිරි මහ බෝසෙවණේ සිට. මෙතනින් තමයි ඒ අමා ශාන්තිය පැතිරුණේ. මෙතනින් තමයි ඒ සදහම් ආලෝකය පැතිරුණේ. මෙතනින් තමයි මහා බුද්ධ ශ්‍රේෂ්ඨයාණන් වහන්සේ සතර වෙනුව ලෝකෙට පහළ වෙලා මේ ලෝකේ සැරිසරන්ට පළවෙනි සිරිපා තැබුවේ බෝධීන් වහන්සේගේ සෙවණේ සිට. ඒ නිසා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ උතුම් බෝසෙවණේ සිට සියලු කෙලෙස් නසා තුන් ලෝකෙට ශාන්තිය බෙද බෙදා මගේ බුදුරජාණන් වහන්සේ වැඩිය බව සත්‍යයයි. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මටද මගේ කෙලෙස් දුරුකොට මේ දුකින් එතර වෙන්න අමා නිවන සාක්ෂාත් කරගන්න මට බෝ සමිඳුගේ පිහිට ලැබේවා කියලා වන්දනා කරගන්නවා..